ඔයාලදී අද පිළිගන්න සුපුරුදුපරිදි techhasitha මගේ officially channel එකට. ඉතින් ඔන්න අද මම ඔයාලට ගෙනල්ලා තියෙන්නේ Google's ලගේ Google site කියන මේ option එක. මේ Google site කියන්නේ මොකක්ද? Google site වලින් මොකක්ද කරන්නේ? ඉතින් මේ ගැන මම ගොඩක් වෙලාවට මම හිතපු දෙයක්. Google site වලින් මොකක්ද අපිට කරන්න පුළුවන්? ඔයගේ ගොඩක් දෙනෙක්ට ලොකු ගැටලුවක්. ඉතින් මම හිතුවා ඒකට හැම කෙනෙක්ට උත්තරයක් දෙන්න ඕනේ අද මේ වීඩියෝ එකේ. ඉතින් එහෙනම් වැඩි කතා නැහැ. අපි ඉක්මනටම වීඩියෝ එකට හැමදාම සුපුරුදු වැඩි අපේ channel එකේ ඉන්න හැමෝම ඔයාලා දන්නවා. ඉතින් අපි කොහොමද වීඩියෝ ස්ටාර්ට් කරන්න කියලා ඉතින් ඒ නිසා ඉක්මනට channel එක subscribe කරලා ඉක්මනට එකතු වෙන මේ වීඩියෝ එකත් එක්ක නේ අපි යමු දැන් වීඩියෝ එකට. ඉතින් මුලින්ම site කියලා අපි search කරගන්න ඕන උඩින්ම. හරිද? ඉතින් Google site කියලා අපි උඩින්ම open කරගත්තට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට එනවා මේ වගේ අපිට Google site එක අපිට open වෙනවා. මෙන්න මේ site එක. ඉතින් මේ දින Google site එක. ඉතින් first time එන කෙනෙක්ට අනිවාර්යයෙන්ම account එක හදා ගැනීම අනිවාර්ය වෙනවා. ඒකත් මතක තියාගන්න. හරි. දැන් මේ තින්නේ Google site එක. ඉතින් මේ තින්නේ Google site එකේ තියෙන temporary නේ. sorry templates ටිකක් තමයි මේ තියෙන්නේ. small business කරන කට්ටියට, ඒ වගේම education වලට, ඉතින් student progress වලට, ඊට පස්සේ processing class club, ඊට පස්සේ salon wedding, ඊට පස්සේ photos, ඊට පස්සේ restaurants වගේ ගොඩ small business වලට work කරන අයට, ඒක personally කරන කට්ටියට, ඒ ගොඩක් දෙනෙක්ට ගොඩක් මේකේ තියෙනවා. යාළුවා ඊට හදලා දීලා තියෙනවා. අතනම කිව්වා. ඔයාලට ලොකු idea එකක් තියෙනවනේ. ඒ කියන්නේ මම මේව මට ගැලපෙන්නේ නැහැ හිතනවා. මේ කියන්නේ blank sites වලට ගිහලා ඔයාලට පුළුවන් එක edit කරගන්න. ඉතින් මම ඔයාලා මේක කරගන්න ඕනි කරන නිසා, කියන්නේ මේකට tools ඒ වගේ දේවල් පෙන්නන්න ඕනි කරන නිසා මම blank site එක open කරගන්න මේ විදිහට. හරි. දැන් උඩ ආය load process එකක් යනවා. ඔයාලට පේන උඩ loading process එකක් යනවා. ඒ වගේ මගේ profile එක පේනවා ලස්සනට මේ විදිහට. මෙන්න මේ විදිහට අපේ website එක open වෙන්නේ. your page title එක දාන්න. ඉතින් අපි දැන් title එක අපි upload කරන්න ඕනේ මුලින්ම. අපි මෙතන අපි title එක upload කරන්න ඕනේ. මේ වගේ select කරගෙන ආවිල්ලා හරි නැත්තම් කොහොම හරි අපි මෙතන අපි title එක add කරගෙන මම මේක hi කියලා මේ විදිහට type එකක් දාගන්න. මෙන්න මේ විදිහට. දැන් අපි publish කරන option එක ඇවිල්ලා තියෙන්නේ. මේ header type එක තමයි මම මේ හදන්නේ. ඉතින් cover එක හදන්න පුළුවන්, landing page එක හදන්න පුළුවන්, banner එකක් විදිහට හදන්න පුළුවන්, title only විතරක් අපිට මෙහෙම තියන්න පුළුවන්. ඉතින් ඔයාලා කැමති විදිහට මේක හදා ගන්න පුළුවන්. ඉතින් මම තව මෙතන අපිට පුළුවන් custom කරගන්න අපිට අවස්ථාව දෙන්න Google එකෙන්. ඉතින් මම එච්චර දෙයක් කරන්නේ නැහැ. ඔන්න ඔය විදිහට තියලා වැඩේ shape කරගන්නවා. හරි. තව add folds කියලා එකක් අපිට පුළුවන් තව එක දේවල් මෙහෙම add කරගෙන යන්න පුළුවන්. මෙන්න මේ විදිහට. ඔන්න ඔය විදිහට අපිට add කරගෙන එක දේවල් අපිට add කරගන්න පුළුවන්. හරිද? ඉතින් ඊට පස්සේ අපිට මේ දැන් අපි මේ home page එකනේ හදන්නේ. ඉතින් සාමාන්‍ය home page එකට තියෙන ඕනි දේවල් වල දන්නවා. ඉතින් මම මේක කියන්නේ උදාහරණයකට ගත්තා විතරයි. ඉතින් අපිට පුළුවන් මෙතන හදන්න පුළුවන් තව new page එකක් add කරලා new links හදන්න පුළුවන්. ඒ වගේම full page interface new slides එක open කරගන්න පුළුවන් මේ විදිහට. මේ slide කියලා option එක ඉතින් මම ඩවුන් කරනවා. ඒ කියන්නේ මෙන්න මේක උඩ ටච් කරාම මෙන්න මෙතන මේකට වැටෙන විදිහට මම හැදුවේ. ඉතින් මම ඒක කරන්නේ මම දැන් මෙන්න delete කරලා දානවා. ඉතින් අපිට පුළුවන් new page එකක් create කරන්න. මම මේ විදිහට page එකක් හදාගන්න තව එකක්. දැන් මෙන්න මේ විදිහට මේ page එකත් හැදුනා. ඉතින් ඒකෙත් අර වගේම තමයි කරන්න. ඊට පස්සේ ඉතින් ඔයාලා තියෙන මහලුව දැනේ publish කෙනෙකුට touch කරාම මෙන්න මේ විදිහට website address දෙනවා. ඉතින් ඔයාලට තියෙන website එක හොඳ ගැලපෙන address එකක් ඔයාලට type කරගන්න විතරයි තියෙන්නේ. මේ view කියන slash ඊට පස්සේ ඔයාලට පුළුවන් ඔයාගේ website එක ගැලපෙන name එකක් දෙන්න. ඊට පස්සේ customer domain කියලා option එකක් තියෙනවා. ඉතින් ඔයාලට තියෙන්නේ මෙතන manage කෙනෙකුට touch කරාම ඔයාලට පුළුවන් setup කියලා option එකක් තියෙනවා. මේ setup එකට touch කරාම ඔයාගේ domain එක add කරාම ඔයාලට පුළුවන් ඉතින් එහා යන process එක ඔයාලට complete කරන්න. ඉතින් මම එහෙම කරන්න යන්නේ නැහැ. ඒ වගේම view tools තියෙනවා. ඒ banner banner image එක ඔයාලට පුළුවන් ඔයාගේ gallery එකේ ඔයාගේ computer එකේ ඉන්න කෙනෙක් ඔයාලට පුළුවන් computer එකේ තමයි කියන්නේ my file explorer එකේ ඔයාලට පුළුවන් තියෙන photo එකක් මෙතනට upload කරගන්න පුළුවන්. ඒ වගේම neighbor slide එකක් ඒ වගේම තමයි. මේ transparent එකට පුළුවන් black කරලාම දාන්න. top එක පුළුවන් slide කරන්න. මෙන්න මේ විදිහට enter site name කියන තැන. ඉතින් ඒ දේවල් ටික ඔයාලට පුළුවන් custom කරගන්න. මම ලොකුවට මේ ගැන කියන්න ගියේ නෑ. ඒ වගේම analyze වලට අනිවාර්යෙන් Google web ID එකත් add කරගන්න අමතක කරන්න එපා. හරිද? මම මෙතන add cancel කරනවා. ඉතින් මෙතන අනිවාර්යයෙන්ම ඔයාගේ නම slide ඔයාගේ නම මෙතන add කරගන්න අමතක කරන්නේ නැතුව. හරිද? ඉතින් themes එක එහෙමයි. insert එකත් එහෙමයි. ඉතින් මම මෙතන ඔයාලට preview එකක් පෙන්නුවා.
මෙන්න මේ තමයි ෆ්‍රිව් එක වැල්ලා තියෙන්නේ. ඉතින් මේ විදිහට හෝම් එකට යන්න පුළුවන්. මෙන්න මේ තමයි ස්ලයිඩ් එක ඕපන් වෙලා තියෙන්නේ. ඒ කියන්නේ අපි කරන හැම දෙයක්ම දැන් මම හදලා තියෙන විදිහට බලුවොත් පල්ලෙහාට මේ පැත්තේ සයිඩ් එකේ පහළට තමයි වැටෙන්නේ. ඒ වගේම දැන් මම අනිත් පැත්තට හදුවා. මෙන්න මේ පැත්තට හැදුවොත් ඒක මෙහෙම කියන්නේ මෙන්න මෙහෙම තමයි වැටෙන්නේ. ඒ කියන්නේ සිරස්සා තිරස් කියලා එකක් තියෙනවා. ඉතින් ඔයාලට කැමති ඔප්ෂන් එකක් මෙතන ඔයාලට යූස් කරන්න පුළුවන්. ඉතින් මෙතන සර්ච් බාර් එකක් තියෙනවා. සර්ච් කියන්නේ Google එකකින් විතරයි කියන දේ මතක තියාගන්න. හරිද? හරි. ඉතින් ඔන්න ඔය දේ විශේෂයෙන් මතක් කරන්න තියෙන. ඒ වගේම ඔයාලට පුළුවන් මෙතන ඉමේජ් ඇඩ් කරගන්න පුළුවන්. ඊපස්සේ අපිට පුළුවන් ඉමේජ් ඉන්සර්ට් අපි අප්ලෝඩ් කරගන්න පුළුවන්. බටන් එකක් ඇඩ් කරගන්න පුළුවන්. මේ ලින්ක් එකක් සරලව කිව්වොත් අපිට පුළුවන් YouTube වීඩියෝ අප්ලෝඩ් කරගන්න මෙතනට ඇඩ් කරගන්න පුළුවන්. සරලව විදිහට සරලව අපි මගේ අර වීඩියෝස් ටිකම එනවා. ඒ ටික ඇඩ් කරගන්න පුළුවන්. කැලෙන්ඩර්, මැප්, ස්ලයිඩ්ස්, ෆෝම්, charts එකක්. ඒ වගේ හැම දෙයක් ඔයාලට මෙතන ඇඩ් කරගන්න පුළුවන්. ඉතින් මම මේ ඉතින් charts නැතුව ඇති මගේ drive එකේ මම කිව්වම හරි. ඉතින් ඔයාලට පුළුවන් drive එකේ තියෙන chart එකක් මෙතනට ඇඩ් කරගන්න පුළුවන්. ඒකත් මතක තියෙන වගේම ඔයාලට පුළුවන් share with other. ඒ කියන්නේ ඔයාලට පුළුවන් යාළුවන්ට මේක invite කරන්න පුළුවන්. ඉතින් publish link එක අපිට එන්න පුළුවන්. ඒ වගේ දේවල් ටික නැත්තම් ඔයාලට පුළුවන් group එකේ ඉන්න members ලට invite කරන්න පුළුවන්. ඒක දෙත් මතක තියාගන්න. කියලා දන් කරන්න විතරයි තියෙන්නේ. ඉතින් මම කාටවත් තාම ඉන්වයිට් කරේ නැහැ. ඒකත් මතක තියාගන්න. ඒ වගේ මතක් කරපු වෙලාවේ මතක් වුණ වෙලාවේ මම කියන්න ඕනේ මෙතන අපිට පුළුවන් කෝඩින්ග්ස් කරලා වැඩේ මෙන්න මේ කෝඩින්ග්ස් කරලා අපිට වැඩේ කරගන්න පුළුවන්. Please the HTML code for the site view when the අපිට පුළුවන් HTML code පමණ type කරලා HTML code විතර පාවිච්චි කරලා අපිට පුළුවන් මේ සම්පූර්ණ වෙබ්සයිට් එකම ඔයාලට හදාගෙන යන්නත් පුළුවන්. ඉතින් ඒ තමයි විශේෂයෙන් මතක් කරන්න තියෙන්නේ. සයිට්ස් කියනදෙත් අපි ඩෙවලොප් කරගෙන ගියේ. ඉතින් අපිට පුළුවන් ගොඩක් වැඩ අපිට Google site එකෙන් කරගන්න. ඉතින් ඔයාලට මේක යාළුවන්ට ෂෙයා කරගන්නත් පුළුවන්. ඒත් ඉතින් එහා යන process එකත් අපි කියලා දුන්නා ඔයාලට කොහොමද කරන්න තියෙන්නේ කියලා. ඉතින් කොහොම හරි. ඉතින් මම හිතනවා අද දවසේ කරන වීඩියෝ එක ඔයාලට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා විශ්වාස කරනවා. ඉතින් ඒ වගේම නොදන්න යාළුවන්ට අපි සරලව කිව්වොත් නොදන්න යාළුවන්ට ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. ඉතින් ඒ දේ විශේෂයෙන් මතක් කරන්න තියෙන්නේ. ඉතින් මේ වගේ වීඩියෝ එකකින් හම්බ වෙලා පාරද අදට සමු ගන්නදී. Thank you so much guys.